ඔන්න ඩිමාස් කැමරා ස්ටෝර් අපි අද ටිකක් වෙනස් විදිහේ වීඩියෝ එකක් අරගෙන ආවා. ඒකට හේතුව තමයි කිහිප දෙනෙක් අපිට කමෙන්ට් කරලා මැසේජ් කරලා අහලා තිබුණා කැමරා ඇක්සසරීස් වලට අමතරව මොබයිල් ෆෝන් එක යූස් කරලා වැඩක් කරන කෙනෙක්ට යූස්ෆුල් අයිටම් මොනවද තියෙන්නේ කියලා. ඉතින් අද අපි අරගෙන ආවා මොබයිල් ෆෝන් එක යූස් කරලා වීඩියෝස් කරන ඔයාලට යූස් කරන්න පුළුවන් mobile tripod, selfie stick, mobile gimbals වගේ පොඩි පොඩි අයිටම් කිහිපයක්. අපි බලමු ඒ මොනවද කියලා. මුලින්ම මගේ ළඟ තියෙනවා ස්ටෑන්ඩ් එකක්. මේක ඇත්තටම මොබයිල් ෆෝන් එකට වගේම කැමරා එකටත් යූස් කරන්න පුළුවන්. මේක ලයිව් බ්‍රෝඩ්කාස්ට් ස්ටෑන්ඩ් එකක්. ඉතින් මේකේ මිල වෙන්නේ රුපියල් 5450ක්. අපි මේක අන්බොක්ස් කරලා බලමු. මේකට ඔයාලට මේ වගේ චාර්ජින් කේබල් එකක් එනවා. මේක ඇත්තටම උසින් ගොඩක් වැඩි. ඒ කියන්නේ ඔයාලට මේක බිම වුණත් සෙට් කරලා වීඩියෝ කරද්දී හරි ෆොටෝස් ගද්දී හරි, සාමාන්‍යයෙන් උස ප්‍රමාණය හොඳට පේන විදිහට යූස් කරන්න පුළුවන් එකක්. මේකේ මේ වගේ පොඩි සයිඩ් ලයිට් දෙකකුත් එනවා. මෙතන මැද්දට ඔයාලට ෆෝන් එක සෙට් කරන්න පුළුවන්. මෙන්න මෙතන තියෙනවා ඔයාලට කැමරාව සෙටප් කරන්න අවශ්‍ය කරන දේ. ඉතින් මේ තියෙන්නේ ඔයාලට අවශ්‍ය කරන ඔයාලා අහපු විදිහේ තව යූස්ෆුල් දෙයක්. මේකත් ඒ වගේම ඊට වඩා පොඩ්ඩක් ෆීචර්ස් වලින් වෙනස් ට්‍රයිපොඩ් එකක්. ඉතින් මේකේ ගානත් තියෙන්නේ රුපියල් 5450ක්. මේකත් ඒ වගේ මොබයිල් ස්ටික් එකක්. මේක අර ස්ටෑන්ඩ් දෙකටම වැඩිය පොඩ්ඩක් සයිස් එකෙන් අඩුයි. මේකේ මිල වෙන්නේ රුපියල් 3450ක්. ඉතින් අපි කලින් බලපු ලොකු ස්ටෑන්ඩ් දෙකටම වැඩිය මේකේ මිලත් පොඩ්ඩක් අඩුයි. තව අපි ළඟ එකක් තියෙනවා, ගිම්බල් ස්ටැබිලයිසර් එකක්. මේකත් ඔයාලට ෆෝන් එකට යූස් කරන්න පුළුවන්. මේකේ මිල වෙන්නේ රුපියල් 6950ක්. ඉතින්, මේක නම් ගොඩක් වටින උපාංගයක්. මොකද, එක්සැම්පල් එකක් විදිහට හිතන්නකෝ ඔයාලා වෙඩින් වීඩියෝග්‍රැෆර් කෙනෙක් කියලා. ඉතින් එහෙම කෙනෙක්ට බිහයින්ඩ් ද සීන්ස් වගේ දේවල් රෙකෝඩ් කරලා අපි දන්නවා දැන් ගොඩාක් අය එහෙම දේවල් රෙකෝඩ් කරලා දානවා. ඉතින් එහෙම කරන්න කැමති කෙනෙක්ට මේක ගොඩාක් යූස්ෆුල්. මොකද මේක ඔයාලට ඇඳුමටම සෙට් කරලා ඇඳගන්න පුළුවන් අයිටම් එකක්. එතකොට තව කාටවත් කරදර කරන්න ඕනේ නෑ බිහයින්ඩ් ද සීන්ස් වීඩියෝ කරන්න කියලා. ඔයා කරන වැඩේ BTS ඔයාටම රෙකෝඩ් කරගන්න පුළුවන් හරිම වටින අයිටම් එකක් තමයි මේක. මේකේ මිල වෙන්නේ රුපියල් 2950ක් විතර. ඉතින් ඩිපාල්ස් කැමරා ස්ටෝර් එකකින් විතරයි මේ වගේ වර්ත් ප්‍රයිස් වලට ඔයාලට මේ වගේ වටින අයිටම් ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකත් ඒ වගේම මොබයිල් හෝල්ඩර් එකක්. මේකේ ගාන වෙන්නේ රුපියල් 2950ක්. ඉතින් මේකත් ඔයාලට ඒ වගේම යූස්ෆුල් වන මොබයිල් ෆෝන් ක්ලිප් එකක්. මේකේ මිල වෙන්නේ රුපියල් 1475ක්. තවත් ඔයාලට සෙල්ෆි ස්ටික් එකක් ගෙනල්ලා තියෙනවා. අපි මේකත් පොඩ්ඩක් අන්බොක්ස් කරලා බලමු. මේකේ ඇතුලේ තවත් පැකේජස් තුනකට කඩලා තමයි මේ තියෙන්නේ. මේ බොක්ස් එකේ ඔයාලට පේනවා ඇති මෙතන සයිඩ් ලයිට් දෙකක් තියෙනවා. අන්න ඒ සයිඩ් ලයිට් දෙක තමයි මේ විදිහට පැක් කරලා ඇවිල්ලා තියෙන්නේ මේකේ. මේ තියෙන සෙල්ෆි ස්ටික් එක මේ වගේ පොඩි ප්‍රමාණයක් තමයි වෙන්නේ. ඔයාලට මෙහෙම මැද්දෙන් ෆෝන් එක හෝල්ඩ් කරන්න පුළුවන්. නෝමලි ස්ටික් එකක් විදිහටම මේකේ ස්ටෑන්ඩින් සෙටප් තියෙනවා. ඊට අමතරව ඔයාලට චාර්ජින් කේබල් එකක් තියෙනවා. මේකේ ඔයාලට ගොඩාක් උස ප්‍රමාණයක් ගන්න බෑ. හැබැයි මෙන්න මේ වගේ සාමාන්‍යයෙන්, අඩියක විතර ප්‍රමාණයක් උස් කරගන්න පුළුවන් පහසුකමක් තියෙනවා. ලයිට් දෙක මං සෙටප් කරන්න යන්නේ නැහැ. ඒක වෙනම පැක් කරලා ඇවිල්ලා තියෙන නිසා මේ ලයිට්ස් දෙකත් ඔයාලට මෙහෙම දෙපැත්තෙන් සෙට් කරගන්න පුළුවන් විදිහට තමයි, මේ ස්ටෑන්ඩ් එක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් තවත් හැන්ඩල් ට්‍රයිපොඩ් සෙල්ෆි ස්ටික් එකක් තියෙනවා. මේකේ නම් කරලා තියෙන 3 in 1 කියලා. මේකේ ඔප්ෂන්ස් තුනක් දීලා තියෙනවා. ඉතින්, මේකේ ගාන වෙන්නේ රුපියල් 2950. ඊට අමතරව අපි ළඟ තියෙනවා, චූටි අයිටම් එකක්. මේක ලයිට් එකක්. මේක ඔයාලට මොබයිල් ෆෝන් එක යූස් කරලා වීඩියෝස් කරනකොට, නයිට් ටයිම් වලදී ව්ලොග්ස් කරනකොට සමහර විට ඔයාලට මේ වගේ දෙයක් යූස් කරන්න පුළුවන් මොබයිල් ෆෝන් එකට හොඳටම ඇති මේක. ඉතින් මේකේ මිල වෙන්නේ රුපියල් 1375ක් විතරයි. ඉතින් මේ වගේ තව ගොඩාක් අයිටම්ස් ඔයාලට ඩිමාස් කැමරා ස්ටෝර් එකට ආවොත් බයි කරන්න පුළුවන් අපෙන්. ඉතින් මං අද ඔයාලට පෙන්වපු මේ හැම අයිටම් එකක්ම ඔයාලට අපේ ස්ටෝර් එකට ඇවිල්ලා චෙක් කරලා බලලම ගන්න පුළුවන්. මේ විතරක් නෙමෙයි තව ගොඩාක් අයිටම් ඔයාලට අවශ්‍ය කරන දේවල් ඕන තරම් තියෙනවා අපේ ස්ටෝර් එකේ. ඉතින් නුගේගොඩ ඩිමාස් ස්ටෝර් එකට ඇවිල්ලා අදම ඔයාලට අවශ්‍ය දේවල් බයි කරන්න වැඩි විස්තර දැනගන්න කතා කරන්න තිරේ දිස්වන ෆෝන් නම්බර්ස් වලට.